උඩුදු channel ප්‍රශ්නයක් ආවොත් මෙහෙම කියලා. ඔව් මගේ channel එකක් තියෙනවා. අනිමද? මේකයි අපි හැමදේ ගැනම උනන්දු වෙන්න ඕනේ. අන්න ඒකයි. මෙන්න කොයිල් දෙක 230 240 hertz 50 hertz මේගොල්ලෝ තමයි මල්ටිං චෙක් වෙනවද කියලා මේක පිච්චිච් එක මේක හොඳ එක bad one good one මේ ආම්ස් රේන්ජ් එක මුකුත් පෙන්වන්නේ නැත මේ ආම්ස් රේන්ජ් වල තමයි ආම්ස් රේන්ජ් මල්ටිං එහෙම රීඩ් වෙන්නේ නැහැ නේද ඒක පොඩ්ඩක් චෙක් කරලා බලන්න ඕනේ මල්ටිං කොහොමද චෙක් කරන්න කියලා පොඩ්ඩක් බලමු පස්සේ sorry මල්ටිං නැතුව චෙක් කරගන්න පුළුවන් මේකේ වයර් කෝඩ් එකක් ගන්න හරිද මම තියන්න ස්ක්‍රූ පණියක් ගන්න මේකට ස්පාර්ක් වෙන්න ඕනේ හයි ටෙන්ෂන් ලයින් එක රයිට් දැක්කද මේකේ චිටිස් ගන්න සද්දයක් එනවනම් ඔයගලන්ට ඇහෙනවා ඇති කිසි සද්දයක් නැහැ මේකෙන් මේකට අත් වෙනවා මේක පිච්චිච් එක බෑඩ් වන් මේක ගුඩ් වන් මෙතනින් බලන්න මෙතනින් එකට ගහනවා මම පෙන්නන්නම් පොඩ්ඩක් ලයිට් ඔෆ් කරලා සද්ද එනවනේ බලන්න රයිට් දැක්කනේ මම නාද පෙන්නන ලයිට් එක දාලා තියෙද්දි මේ 230 ලයින් එක දෙන්නේ
මේක පිච්චිච්ච එක. මේක ගලන්න පුළුවන්. අපි බලමු මේක රිපෙයාර් කරන්න පුළුවන්ද කියලා. right? රිපෙයාර් කරන්න බැරි කමක් නැහැ සමහර විට. මෙන්න මේ කිට් එක අපි ගන්න යන උඩ. neutral line AC එකේ voltage එක 230 AC neutral line මේක තමයි out high tension line ටික. මේක පිළිවෙලක් ඕනේ නැහැ. ඕන විදිහට එක සමානම out වෙන. ඊයන් ටික අයින් කරන් ඉන්න. ඊට පස්සේ කොයිල් එකට යන ලයින් එක බලවන්න. ඊයන් අයින් කරන්න මේක ගන්න මොකද සෝල්ඩින් එක දැන් පට්ට ගණන් ඈ. සෝල්ඩින් එක දාලා වැඩේ කරත් එහෙම දැන් තියෙන තත්ත්වය අනුව නම් අපිට ගාණක් හොයාගන්න බැරි වෙනවා. කොයිල් දෙක මෙන්න මේ කොයිල් දෙකේ ඕම්ස් රේන්ජ් එකක් එන්න ඕනේ නේද මම නේ. ඒකත් මට මතක නෑ. එනවාද එහෙම? නෑ නේ. අනිත් එකේ බලන්න. මේ ෂෝට් එකක් පෙන්වන්නේ නමුත් මේකේ ෂෝට් එකක් පෙන්වන්නේ නැත. කොයිල් එක පන්නලා බලුවා එක පැත්තක. එතකොට අපිට හරියටම හොයාගන්න පුළුවන් කොයිල් එකේ කොයිල් එක පිච්චිලා තියෙන්නේ නේ. කොයිල් එක. ආයි මේක රිපෙයාර් කරනවා බොරු. full seal type බඩුවක් මේක. මේක රිපෙයාර් කරනවා කියන්නේ සෙල්ලම් නැත. මේක තීච්ච විතරම හයි කරලා දෙමු. වැඩක් නැහැ. කොයිල් එක ගියාට පස්සේ මේ කොයිල් ඔතන්න බෑ. මේ සීල් ටයිප් තියෙන පේනවනේ ගම් ගාලා සීල් කරලා තියෙන්නේ. මේ සීල් කරන්න හේතුවක් තියෙනවා. මේක මේ ගලවන හින්දා නෙමෙයි. නැත්තම් මේක සීල් කරන්නේ නැත්තම් මේක හයි ටෙන්ෂන් ලීක් වෙනවා. ඒ ලීක් වෙන හින්දා තමයි මේගොල්ලෝ මේක සීල් කරන්නේ කොයිල් එක. රයිට් උනේ කරලා අපි දැන් මේක ගෑස් ලිප්ට සම්බන්ධ කරලා බලමු. අයියේ මෙඩිකල් L neutral. L neutral. මම ඒක නෙමෙයි කරන්නේ. ඒක ක්‍රීම ගහලා තිබුණේ ඒ කියන මං අහන්නේ.
මේවා සමානයි ඕන එකට ගහන්න පුළුවන්. මොන ටීචර්? දෙවිලා තිබෙන්නේ. අමියා වෙතියන. කලවතු කොට. දෙකට කලින් ආවේ නන්නේ. මගේ බර්ත්ඩේ එකනක හිටියා. ඔව්. ඉතින් මම තාම දෙවි පුතාලගෙන ආවා ජානකයි වයිටි පුතායි ගියාලි. වනක් ලොකේ. වැඩක් තියෙනවා අයියේ. අයියට ගෙට කරගන්න කිව්වා. මොකද්ද? පොත මේ වතුර ටැංකිය ලීක් වෙනවා. ඒක බෝල් වලකට දාලා තියෙන්නේ. ඊට පොඩ්ඩක් ඒක බලලා දෙන්න කියලා.